සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලා මේ දේවල් දකින්නේ ජීවිතේ පළමු වතාවට වෙන්න පුළුවන්. බලන්න ඔයාලට මේක හදන්න පුළුවන්ද කියලා. පුළුවන් වුණොත් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. වෙනස්ම ආකාරයට කෝපි එකක් පිළිගන්නන විදිහ තමයි ඔයාලා මේ දකින්නේ. පොඩි ළමෙක් රවට්ටලා කෑම කවන අපූර්ව විදිහක් තමයි මේ. බයිසිකලයක් කන්දකින් පහළට දමනවා. දැකලා තියෙනවද බලන්න මෙවැනි දේවල් මීට කලින්? වීඩියෝ එක හොඳ නම් ලයික් කරගෙන යන්න. අලංකාරවත් ආකාරයට නියපොතු සාදා ගන්න ආකාරය තමයි මේ. ඔයාලට උනත් කරලා බලන්න පුළුවන්. චීන ජාතිකයින් විසින් වයස්ගත පෙනුම නැති කරන්න හොයාගත්ත ටිෂු එකක් තමයි මේ. කඳු මුදුන් දෙකක් මැදින් ඩ්‍රෝන කැමරාවක් රැගෙන යනවා. බලන්න කොච්චර ලස්සන ලෝකයක්ද අපිට තියෙන්නේ කියලා. වීඩියෝ එක හොඳ නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න.